මටත් කීප වතාවක් කතා කරලා තියෙනවා එන්න එන්න අපිත් එක්ක වැඩ කරන්න කියලා. මට වෙලාවක් නෑ මේ වෙනුවෙන් කැප කරන්න. ඒක හින්දා නැත්නම් මමත් මේ වැඩේට එකතු වෙලා ඔහුත් එක්ක විශේෂයෙන් මතක් කරන්න ඕන මේ එතුමා වේදිකාවේ ඉන්න වෙලාවේ කවුරු හරි අපේ ස්ටුඩන්ට් කෙනෙකුට ශිෂ්‍යයෙකුට ආරාධනා කරනවා. මං හිතන්නේ ගෲප් එකේ මොනවා හරි දාලා තිබ්බා. මොනවා හරි දැම්ම නේද? දැන් ටිකකට කලින් මොනවද දැම්ම නේද? ප්‍රොෆිට් එක දාලා තියෙනවා කියපු කොයින් එකේ. එක්කෙනෙක් එන්නකෝ වේදිකාවට. ඔයා එනවා එන්න. අර ඔයා එන්න. ඔයා එන්න. එයානේ අද වාසනාවන්තයෝ දෙන්නම එකම තැන ඉන්නේ. ෂයින් නේද? ඔව්. ෂයින් නම හරිද මන්දා? එන්න එන්න. එන්න මේ ප්‍රොෆිට් එක දාලා තිබ්බ කියනවා ගෲප් එකේ. දැක්කද? ඔබට බලන්න. තනිකර වෙනම හදාගෙන නේද? හා. විනාඩි ගාණක් ඇතුළත කීයක් තියෙනවද? ඩොලර් 36ක්. ඩොලර් 36යි දශම අටයි බිංදුවයි. ඒ කියන්නේ ඩොලර් 780කුත් තියෙනවා 36ට අමතරව. රයිට්. හොඳ අත්පොළසන් නාදයක් එකතු කරමු. Thank you very much. අපිට ලයිව් පෙන්වන්න පුළුවන්ද ඒක? මේ මෙතන පෙන්වන්න පුළුවන් කැමරාවට. ලයිව් පෙන්වන්නකෝ ඒක. මේ අද දවසේදී ඔවුන් ලැබූ ජයග්‍රහණය මේ ඇවිල්ලා මයුර මහත්මයා මේ දැන් තප්පර ගානකින් කරපු වික්‍රමය. ඔබට බලන්න පුළුවන් මේ තප්පර ගානකින් කරපු වික්‍රමය තමයි මේ විදිහට දකින්න අවස්ථාව ලැබෙන්නේ.